මය පුතා මොනවාද මය පුතා කල්පනා කරන්නේ? ඒ මය කොල්ලා තාත්තේ මොනවද බං අහස පොළොව ගැටිලා යන කල්පනා කරන්නේ? උඹට මං මොන අඩුපාඩුවක් කරලාද? මං හිත හදාගත්ත තාත්තේ. මට ආයේ දම්සාරි ඕනේ නෑ. මං වෙන අතක් බලා ගන්නවා තාත්තේ. ඒක හරියන සම්බන්ධයක් නෙවෙයි. අන්න මය පුතා උඹ නියම තීරණයක් අරගෙන මට සතුටුයි උඹ ගැන. දැන් බලපන්. උඹට තාම වයස අවුරුදු 17යි. හරිද? මට වයස අවුරුදු 32යි. හරිද? බලපන් උඹගේ අම්මයි මායි කොච්චර සතුටින් ජීවත් වෙනවද කියලා. ඉස්සෙල්ලා මය පුතා ඉගෙනගෙන ඉඳපන්. උඹට හොඳ කෙල්ලෙක් හොයාගන්න පුළුවන්. උඹට තව ජීවිතේ යන්න ගොඩාක් දුර තියෙනවා මය පුතා. තාත්තේ. ඈ? එතකොට තාත්තා අම්මව බැන්දේ අවුරුදු 15? ඔව් ඔව්. අපි ඉතින් ඒ කාලෙම බැන්දා. එතකොට ඇත්තටම අම්මයි තාත්තයි ආදරෙන් හිටියද? <laughs> කොච්චර ආදරෙන් හිටියද කියනවා නම් අපි දෙන්න කසාද බැන්දේ උඹ අම්මගේ බලටාවටත් පස්සේ බං. ඈ?